වැඩසටහන හමාර කරන්න යන්නේ මේ වැරදි ආරංචියක් පැතිර යනවා ඒකත් අපි නිවැරදි කරලම මේ වැඩසටහන හමාර කරන්න ඕනේ ඒ තමයි ඊයේ ඉඳලා මව්බ ජනතා පක්ෂයේ ලාංඡනය වෙනස් කරලා පොල් රොටිය දාලා දිනවා කියලා මේ වෙලාවේ හරි මම හිතන්නේ ඒක වැරදි ආරංචියක් එහෙම පොල් රොටිය තාම මව්බ ජනතා පක්ෂයේ ලාංඡනයට පත් කරලා නැහැ ඉදිරියේදී පත් කරන්න තියෙනවා